SLDEEM YouTube channel එකට පැමිණි සියලුම දෙනාටත් අයිබෝන් කියලා පිළිගන්නවා. අද කතා කරන්නේ stormgain.com කියන වෙබ්සයිට් එක ගැන. මේ වෙබ්සයිට් එක ගැන මම මීට කලින් කතා කරලා නැහැ. නමුත් මේ වෙබ්සයිට් එක ගැන ගොඩක් දෙනෙක් කතා කරලා තියෙනවා. ඒ වගේම මේක withdraw proof ඕන තරම් තියෙනවා YouTube එකේ. ඒ වගේම ගොඩක් හොයාගන්න තියෙනවා මේකේ withdraw proof. අපි බලමු මේ වෙබ්සයිට් එකේ account එක create කරගෙන කොහොමද මේකෙන් free අපි සල්ලි හොයන්නේ කියලා. මේක ගොඩක් දෙනෙක් වැඩ කරන්නේ ෆ්‍රී. මේකට අපි ඩිපොසිට් කරන්න අවශ්‍ය නැහැ. කැමති අය ඩිපොසිට් කරන්නත් පුළුවන්. අවශ්‍ය නැහැ. අපිට කරන්න තියෙන මේකේ මයිනින් වෙන්න දාලා ඒ මයිනින් වෙන ගාන ඩිපොසිට් කරලා ඒකෙන් අපිට ට්‍රේඩින් කරන්න පුළුවන්. ට්‍රේඩින් කරන ගාන අපිට ප්‍රොෆිට් එකක් විදිහට අපේ account එකට ගන්න පුළුවන්. හරි. අපි බලමු මේක account එක create කරගන්න විදිහ. ඔයාලට මේක account එකක් create කරගන්න බෑ ලංකාවේ කෙනෙක් විදිහට. මොකද මේක ලංකාවට support කරන්නේ නැහැ. ඒ නිසා අපි මේක account එක හදා ගන්නවා නම් ඉස්සෙල්ලාම හදා ගන්න ඕනේ VPN එකක් download කරලා ඒ VPN එක ඔස්සේ තමයි මේක අපි account එක හදා ගන්න ඕනේ. ඉස්සෙල්ලාම ඔයාලා මේක account එකට යන්න කලින් VPN එකක් download කරලා VPN එක on කරගන්න. ඊට පස්සේ website එකට එන්න computer එකෙන් එනවා නම් VPN එකක් use කරන්න. නැත්නම් phone එකෙන් යනවා නම් ඒත් VPN එකක් use කරලා මේ account එක create කරගන්න ඕනේ ඔයාලා ඉස්සෙල්ලාම. මේ වෙබ්සයිට් එකට එන ලින්ක් එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලා ඒ ලින්ක් එකෙන් ඇවිල්ලා ඔයාලා ඒ ලින්ක් එකෙන් ආවම ඉස්සෙල්ලාම ඔයාලට මේ විදිහට තමයි පෙන්වන්නේ. මෙතන තියෙනවා create an account කියලා එකක්. ඒක ක්ලික් කරන්න. ඔයාලට මෙතන තියෙනවා create an account to receive a 3 USDT bonus in your crypto mine account කියලා. කියන්නේ ඔයාලා 3 USDT දෙනවා කියලා කියනවා බෝනස් එකක් විදිහට ඉස්සෙල්ලාම එන අයට. හරි. ඔයාලා account එකට ආවට පස්සේ ඔයාලා මෙතන create an account දීලා account එක create කරගන්න. ඔයාලට මේකේ email එකයි password එකයි නමයි දීලා තමයි මේක account එක create කරගන්න තියෙන්නේ. phone number එකකුත් දෙන්න ඔයාලට මේක verify කරගන්න. ඊට පස්සේ මම මගේ account එකට ගිහිල්ලා පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. වෙබ්සයිට් එකට ආවට පස්සේ මේ විදිහට තමයි ඔයාලට පෙන්වන්නේ. මෙතන මේ get started කියන බටන් එක ක්ලික් කරපුවාම කෙලින්ම ඔයාලගේ account එකට යනවා. ඔයාලා මේකට ඉස්සෙල්ලාම browser එකෙන් ගිහිල්ලා තියෙනවා නම් ඔයාලගේ account එකට මේ විදිහට යනවා. මේක තමයි මගේ account එක. මම පෙන්වන්නම් මේක trust pilot කියන වෙබ්සයිට් එකට ගිහලා මේක කොහොම වෙබ්සයිට් එකක්ද කියලා. මේ තියෙන මේ වෙබ්සයිට් එකේ රිවිව් ටික මෙයාලට රේටින් තියෙන 4.3ක්. ඒ වගේම මෙතන excellent ඩොලර් 162ක්, great 122ක්, අනිත් ඒවා තියෙන ගොඩාක් අඩුයි. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එක ෂෝ කරන්න පුළුවන් වගේම ගොඩාක් හොඳ වෙබ්සයිට් එකක්. මේ තියෙන මෙයාලගේ රිවිව් ඔක්කොම තියෙනවා 5 stars. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එක ගොඩාක් ෂුවර් කරන්න පුළුවන්. ඒ හින්දා මේ වෙබ්සයිට් එකේ දැම්ම රෙජිස්ටර් වෙන්න අනිවාර්ය VPN එකක් යූස් කරන්න වෙනවා. මොකද මේක අපේ රටට සපෝට් කරන්නේ නැති නිසා. කැමති අය පටන් ගන්න ලින්ක් එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඇවිල්ලා මේකට වෙබ්සයිට් එක රිසීව් වෙලා වැඩ කරන්න පටන් ගන්න. හරි. වෙබ්සයිට් එකට ආවට පස්සේ මේ විදිහට තමයි පෙන්වන්නේ. මේක තමයි මගේ account එක. ඔයාලට මේක කරන්න තියෙන්නේ මෙතන more කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙතන තියෙනවා මේ miner කියලා තැනක්. එතෙන් ගිහිල්ලා මෙතන මේ විදිහට mining වෙන්නේ. මෙතන මේ withdraw කරන්න නම් මෙතන minimum amount එක තියෙන්න ඕනේ 10 USDT. දැනට මගේ 2.778ක් තියෙනවා. මේක දවස් 5ක් 6ක් වගේ කාලයක් ඇතුළත තමයි මේ ගාන ආවේ. මෙතන ඔයාලගේ මෙතන 0.5 තමයි තියෙන්නේ මගේ. ඒ නිසා තමයි මේ විදිහට එච්චර පොඩි ප්‍රමාණයකින් දවසින් දවස වැඩි වෙන්නේ මේකේ USDT ප්‍රමාණය. මෙතන අපිට plan buy කරලා අපිට මේක වැඩි කරගන්න පුළුවන්. plan buy කරන්න අවශ්‍ය නැහැ. ඔයාලා මේක free වැඩ කරන්න. හරි. අපි බලමු මේක කරන්න තියෙන්නේ පැය 4න් 4ට ඇවිල්ලා මෙතන active කරන එක විතරයි. මේ trading වෙන එකට මෙතන නිකම්ම calculate වෙනවා මෙතන process එකක්. ඒකට අපිට මෙතන කරන්න තියෙන්නේ මෙතන active කරන්න මෙතන එක click එකක් දාන එක විතරයි. පැය 4න් 4ට ඇවිල්ලා click එක දාන්න ඕනේ. එතකොට මෙතන mining වෙනවා USDT 10. ඊට පස්සේ USDT 10 අරගෙන මෙතන withdraw button එක click කරන්න තියෙන්නේ. මෙතනට ආවට පස්සේ USD 10 මෙතන withdraw button එක click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ wallet එකට ඒක add වෙනවා මෙතන wallet කියන option එකට.
මේක තමයි මගේ wallet එක. මෙතන active bonus කියන තැනට තමයි ඒක එකතු වෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ ඒ ආපු බෝනස් එක ඔයාලගේ මෙතන more කියන option එකේ මෙතන trading කියන option එකක් තියෙනවා. එතන ගිහිල්ලා ඔයාලා කැමති coin එකක් select කරලා මම දැනට select කරලා තියෙන SHIB USDT කියන එක. මෙතන කැමති එකක් select කරලා මෙතනින් ඔයාලට තියෙන amount එක මෙතනින් select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලගේ leverage එක බලන්න පුළුවන්. අඩුම පහට දාලා මේක කරන්න. ඊට පස්සේ මෙතන buy එකක් නම් buy එකක් දාන්න පුළුවන්. මෙතන sell එකක් නම් sell එකක් දාලා ඔයාලට මේකේ trading කරන්න පුළුවන්. මේක කරන්න තියෙන free හම්බෙන USDT 10න්. ඒක කරාට පස්සේ ඔයාලට loss එකක් හෝ නැත්නම් profit එකක් හම්බෙන්න පුළුවන්. මේ තියෙන මගේ wallet එක දැනට යන්නේ මගේ loss එකක්. ඒ කියන්නේ රිනස් 7.3.5ක loss එකක් තමයි දැනට යන්නේ. මම ඉස්සලා LTC trading කරලා profit එකක් ආවා 761ක USDT ප්‍රමාණයක්. මම මේක ඔයාලට පෙන්වන්න තමයි මම මේ account එක හදලා තියෙන්නේ. දැනට මගේ 761ක profit එකක් ආවා LTC buy කරලා. දැන් මම ඒ ප්‍රමාණයම සම්පූර්ණ අයින් කරලා මම දැම්මා SHIB coin වලට USDT 10.7 6.3. ඒකෙන් තමයි මේ loss වීම වෙන්නේ. බලමු අපි කොහොම මේක වෙයිද කියලා. මෙතනින් ඔයාලට miner කියන option එකට ගිහලා තමයි ඔයාලට මේක mining කරන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලගේ referral link එක මෙතනින් copy කරගෙන කට්ටියට share කරන්නත් පුළුවන්. ඔයාලට deposit කියන බටන් එකට ගිහලා ඔයාලට කැමති ප්‍රමාණයක් මේකට deposit කරන්න පුළුවන්. කැමති ප්‍රමාණයක් කියන්නේ $100ක් තමයි amount එක තියෙන්නේ මෙයාලගේ. deposit කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට කරන්න පුළුවන් මේකේ free වැඩ කරන්න පුළුවන්. ඒ ටික තමයි ඔයාලට අද කියලා දෙන්න ඕනි උනේ. ඒ වගේම ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එකත් click කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. මම මේකේ withdraw එකක් Binance account එකට හරි නැත්නම් මොකක් හරි wallet එකකට ගත්ත ගමන් ඔයාලට අරන් එනවා. මේකේ reviews හොඳ නිසා පටන් ගත්තේ නැති අය පටන් ගන්න VPN එකක් දාලා use කරන්න. එහෙනම් අදට අද ආව සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. එහෙනම් ඊළඟ දවසේ හමුවෙමු.